අද මගේ මාතෘකාව උපන් වෙලාව ප්‍රතිශෝධනය කර ගැනීම. අපි ඉංග්‍රීසියෙන් කියනවා birth time rectification, කෙටියෙන්ම BTR කියලා කියනවා. මේක ජ්‍යොතිෂයේ තියෙන සුවිශේෂී මාතෘකාවක්. ඒ වගේම ඉතාමත්ම වැදගත් මාතෘකාවක්. අපි පළමුවෙන්ම බලමු මොකක්ද මේ උපන් වෙලාව ප්‍රතිශෝධනය කරගන්නේ කියලා සහ එහි තියෙන ප්‍රයෝජනය මොකක්ද? අපි දන්නවා අපිට කේන්දරයක් හදන්න, ජම්මපත්‍රයක් හදන්න මූලික කරුණු තුනක් අවශ්‍ය වෙනවා. එකක් උපන් දිනය, උපන් ස්ථානය සහ උපන් වේලාව. එතකොට බොහෝ වෙලාවලදී උපන් දිනය, උපන් ස්ථානය ওই දෙක වරදින්න විදියක් නැහැ බොහෝ අවස්ථාවල. නමුත් ජ්‍යොතිර්වේදීන් විදියට අපි දකිනවා මේ උපන් වේලාව බොහෝ වෙලාවට වරදින අවස්ථා තියෙනවා. ලොකු ගානකින් නෙවෙයි, විනාඩියකින්, දෙකකින්, තුනකින් වගේ. උපන් වෙලාව අපිට ලැබෙන්නේ ආරෝග්‍ය ශාලාවෙන්. එතකොට ওই උපන් වෙලාව ලියනකොට යම් කිසි වැරද්දක්, අපි කියමු හියුමන් එරර් එකක් නොවෙන්න විදියක් නැහැ. කලාතුරකින් හරි සිද්ධ වෙන්න පුළුවන්. අනිත් එක ආරෝග්‍ය ශාලාවක ලේබර් රූම් එකට ගිහපු ඕනම කෙනෙක් දන්නවා ඒකේ ඇතුලේ තියෙන පසුබිමත් එක්ක යම් වැරදීම් සිද්ධ වෙන්න පුළුවන්. එහෙමනම් වැරදි උපන් වෙලාවක් මුල් කරගෙන යොදාගෙන සාධන ජම්මපත්‍රයක් නිවැරදි විය නොහැකි. එහෙමනම් ඒ නිවැරදි නොවන ජම්මපත්‍රයකින් කියන පලාපල නිවැරදි නොවෙන්න පුළුවන්. එපමණක් නෙවෙයි. නිවැරදි නොවන ජම්මපත්‍රයක් උපයෝගී කරගෙන කියන සුබ මුහුර්ත, සාධන සුබ මුහුර්ත ඵල නොදෙන්න පුළුවන්. ඒක හරි භයානක තත්වයක්. අපි විශේෂ අවධානය යොමු කළ යුතු ප්‍රශ්නයක්. එපමණක් නොවේ. ජ්‍යොතිර්වේදීන් විදියට ඔබ අත්දැකලා ඇති සමහර වෙලාවට අපි ජම්මපත්‍රයක් සාදාගෙන යනකොට අපි කියමු අලුතින්ම සාදනවා කියලා. එහෙම නැත්නම් අපිට බලන්න ලැබෙන්නත් පුළුවන්. බලනකොට ජම්මපත්‍රයක් සාදනකොට අපිට ලැබෙන ස්පුටය අපිට ලැබෙන්න පුළුවන් යම් කිසි රාශියක අවසාන අංශක කලා කීපය තුල. උදාහරණයක් විදියට අපි කියමු ලග්න ස්පුටය නා මිථුන රාශි අංශක 29යි කලා 50යි 52යි 54යි ඒ වගේ අවසාන අංශක කලා කීපය. එතකොට තව විනාඩියක තප්පර ගානක උපන් වෙලාවේ වෙනසක් ආවොත් අපි ඊළඟ රාශියට ලග්නය යම්. ඕකේ අනිත් පැත්තට ජම්මපත්‍රය සකස් කරගෙන යනකොට යම් කිසි රාශියක ආරම්භක මුල්ම අංශක කීපයේ කලා කීපයේ වැටෙන්න පුළුවන්. උපන් වෙලාව තව තත්පර ගානකින් අඩු වුණා නම් ඊට ඉස්සරහින් තියෙන පෙරින් තියෙන රාශියට ලග්නය පතිත වෙන්න පුළුවන්. එතකොට ලග්නය මොන ලග්නයේද කියන එක බොහෝ වෙලාවට ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඒ පමණක් නෙවෙයි. නවාංශක ගණනය කරනකොටත් නවාංශක අංශක 3යි කලා 20 ගණනය කරන්නේ. සමහර වෙලාවට අපි දකිනවා හරියටම නවාංශකයේ බෙදෙන ස්ථානයේ අංශකයන් වැටෙනවා. එතකොට මොන නවාංශකයටද ජම්මපත්‍රය සකස් කරන්නේ කියන එක අපිට ප්‍රශ්න එනවා. විශේෂයෙන්ම පලාපල කියනකොට 22 වෙනි දෙරකානාධිපති ලග්න ස්පුටේ දෙරකානයක් හැදෙන්නේ අංශක 10න් 10. අපි ඕක දන්නවා. රාශියෙන් 3න් එකක්. එතකොට බොහෝ අපිට දකින්න පුළුවන් සමහරලාට අපිට ලැබෙන්න පුළුවන් වෙනවා අංශකය ස්පුටය අංශක 9යි කලා 50 ගානක් 54ක් 55ක් 58ක් ඒ වගේ අවස්ථාවලදී.
එතකොට ඒකෙන් කියන්නේ උපන් වෙලාව තප්පර කීපයකින් වෙනස් වුණා නම් තව තප්පර කීපයකින් වෙනස් වුණා නම් 22 වෙනි දර්ශනාධිපතිය වෙනස් වෙන්න පුළුවන්. එතකොට වැරදි වෙති 22 වෙනි දර්ශනයක් වැරදි නවාංශකයක් වැරදි ජම්මපත්‍රයක් අනුසාරයෙන් කියන පලාපල නිවැරදි වෙන්න විදියක් නැහැ. අන්න එහෙමනම් මං හිතනවා ඔබට දැන් තේරෙන්න ඕන මේ උපන් වෙලාව නිවැරදි කර ගැනීම කියන එක ඉතාම වැදගත් කාරණයක්. අපි ඊළඟට බලමු එහෙමනම් මේ උපන් වෙලාව ප්‍රතිශෝධනය කර ගැනීම සඳහා තියෙන ක්‍රමවේද මොනවාද? උපන් වෙලාව ප්‍රතිශෝධනය කර ගැනීම සඳහා විශාල ක්‍රමවේද ප්‍රමාණයක් තියෙනවා. එතකොට මේවා වෛදික ජ්‍යොතිෂයේදී කතා කරන ක්‍රමවේද තියෙන අය වගේම ක්‍රිෂ්ණමූර්ති ජ්‍යොතිෂයේදී කතා කරන ක්‍රමවේද තියෙනවා. විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතා සංකීර්ණ ක්‍රමවේද තියෙනවා. නමුත් මේ සියලුම ක්‍රමවේද සකස් වෙලා තියෙන මූලික සිද්ධාන්ත තුනක් මුල් කරගෙන. එතකොට මම අද බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ මූලික සිද්ධාන්ත තුන ඕගොල්ලන්ට කියලා දෙන්න. ක්‍රමවේද අපි පසුව කතා කරමු. මොකක්ද මේ මූලික සිද්ධාන්ත තුන? එක පුද්ගල අනන්‍යතාවය කියන. පුද්ගල අනන්‍යතාවය. යුනික්නස්. දෙවැනි ක්‍රමවේදය තමයි ප්‍රවේණි සම්බන්ධතාව. ජෙනටිකල් කනෙක්ෂන් කියන. තුන්වෙනි එක තමයි ජීවිතයට සිදුවන විශේෂ සිදුවීම් ලයිෆ් ඉවෙන්ට්. එතකොට වෛදික ජ්‍යොතිෂ සිද්ධාන්ත හෝ ක්‍රිෂ්ණමූර්ති සිද්ධාන්ත හෝ කුමන සිද්ධාන්තයක් වුණත් මේ සඳහා පාවිච්චි කරන්නේ කුමකටද? උපන් වෙලාව ප්‍රතිශෝධනය කර ගැනීම සඳහා පාවිච්චි කරන කුමන ක්‍රමවේදය වුණත් මං කිව්වා ක්‍රමවේද විශාල සංඛ්‍යාවක් තියෙන්න පුළුවන්. ඒ කුමන ක්‍රමවේදය වුණත් මෙන්න මේ මූලික සිද්ධාන්ත තුන මුල් කරගෙන තමයි සකස් කරලා තියෙන්නේ. හරිනේ? මොකද්ද තුන? පළවෙනි එක පුද්ගල අනන්‍යතාවය, දෙවෙනි එක ප්‍රවේණි සම්බන්ධතා සහ ජීවන සිදුවීම්. ඔය තුන මුල් කරගෙන තමයි සකස්. ඉතා කෙටියෙන් මේ තුන මම පැහැදිලි කරනවා. පළවෙනි එක පුද්ගල අනන්‍යතාවය, යුනික්නස්. පුද්ගල අනන්‍යතාව. අපි දන්නවා මේ පෘථිවි ගෝලය තුල වර්තමානයේ ඉන්නවයි කියලා කියනවා කෝටි 800කට වැඩි ජනගහනයක්. නේ? කෝටි 800කට වැඩි ජනගහනයක්. හරිනේ? මේ කෝටි 800ක් පමණ වූ ජනගහණයෙන් දෙන්නෙක් එක හා සමාන නෑ 100%. එහෙමනම් ඒ කෝටි 800ට සකස් කරන ජම්මපත්‍ර දෙකක් 100%ක් කවදාවත් සමාන වෙන්න බෑ. අන්න එක තමයි යුනික්නස් කියන්නේ. අපි දන්නවා මිනිසා සත්වයා සෑදිලා තියෙන ප්‍රධාන අංග තුනකින්. මොකක්ද? සෑම මිනිසෙකුටම ශරීරයක් තියෙනවා. සෑම මිනිසෙකුටම සිතක් තියෙනවා. සෑම මිනිසෙකුටම ආත්මයක්. ශරීරයක් තියෙනවා, සිතක් තියෙනවා, ආත්මයක්. එතකොට මෙන්න මේ ශරීරය, සිත සහ ආත්මය කියන තුනේ සැකස්ම පිහිටීම අනුව තමයි මේ අනන්‍යතාවය සකස් වෙන්නේ පුද්ගලයාගේ. එහෙමනම් ඕක ජම්මපත්‍රයට ගියයින් පස්සේදී. ওই ජම්මපත්‍රයක ඕගොල්ලෝ දන්නවා ශරීරය නිවේදනය කරන්නේ ලග්නයෙන්. සිත නිවේදනය කරන්නේ චන්ද්‍රයාගෙන්. ආත්මය නිවේදනය කරන්නේ රවිගෙන්. නේ? එක හරි. එතකොට පුද්ගල අනන්‍යතාවය කියන එක ඇති වෙන්නේ ශරීරය, සිත සහ ආත්මය කියන තුනේ තියෙන සම්බන්ධතාවය නිසා. නම් ජම්මපත්‍රයක ලග්නය, චන්ද්‍රයා සහ රවි අතර තියෙන අන්‍යෝන්‍ය සම්බන්ධතාවය අනුව තමයි
පුද්ගලයාගේ අනන්‍යතාවය ඇති වෙනවා. අන්න එහෙමනම් යම් කිසි ආකාරයකින් ජම්මපත්‍රයක ලග්නය රවි සහ චන්ද්‍රයා අතර අපිට දැකිය හැකි අනන්‍යතාවයක් සම්බන්ධතාවයක් පෙන්නුම් කරන්නේ නැත්නම් අන්නේ ජම්මපත්‍රය නිවැරදි නෑ. මම හිතනවා මම කිව්ව මගේ පොයින්ට් එක ඔයගොල්ලන්ට තේරුණා. ජම්මපත්‍රයක් පරීක්ෂා කිරීමේදී ජම්මපත්‍රයේ ලග්නය, ජම්මපත්‍රයේ සඳු, ජම්මපත්‍රයේ රවි අතර අන්‍යෝන්‍ය සම්බන්ධතාවයක් ගොඩනැගී තිබිය යුතුයි. සම්බන්ධතාවය අන්‍යෝන්‍ය සම්බන්ධතාවය අපි පරීක්ෂා කරන්නේ කොහොමද කියන එක වෙනම පාඩමක් වෙනම කරන්න ඕන. කොහොම හරි අන්‍යෝන්‍ය සම්බන්ධතාවයක් ගොඩනැගිලා තියෙන්න ඕන. අන්න එහෙම සම්බන්ධතාවයක් ගොඩනැගිලා නැත්නම් ජම්මපත්‍රයේ වැරදි. අන්න එහෙමනම් උපන් වෙලාවෙන් අපි ඒක හදන්න. සමහරට තප්පර කීපයක් වෙනස් කිරීම තුළින් ඒ අනන්‍යතාවය අපිට හදාගන්න පුළුවන්. අන්න ඒක තමයි පළවෙනි කාරණය මොකක්ද? පුද්ගල අනන්‍යතාවය පරීක්ෂා කිරීම. සිද්ධාන්ත මේවා ක්‍රමවේද ගොඩක් තියෙනවා. දෙවැනි එක ප්‍රවේණි සම්බන්ධතා. මොකද්ද මේ ප්‍රවේණි සම්බන්ධතා? ජෙනටිකල් කනෙක්ෂන්. අපි දන්නවා පුතා සහ පියා අතර සම්බන්ධතාවයක්. පුතා සහ මව අතර සම්බන්ධතාවයක්. පවුලක ඉන්න සහෝදර සහෝදරයෝ අතර යම් සම්බන්ධතාවයක් තියෙනවා. මමයි තාත්තයි අතර සම්බන්ධයක් තියෙනවා. ජෙනටිකල් කනෙක්ෂන් ජානමය සම්බන්ධතාවයක් තියෙනවා. සමහරවිට අපි කියනවනේ ඒ ළමයා නම් තාත්තා වගේම. ඒ වුණාට අම්මා වගේ වැඩ කරා. ඒක තමයි මේ සම්බන්ධතාවයක් මේ සියලු පුද්ගලයන් අතර තියෙන්නේ. එහෙමනම් ඔබ හිතන්නේ නැද්ද ඔන්න ඔය සම්බන්ධතාවය ජම්මපත්‍රය තුලින් අපිට බලන්න පුළුවන් දකින්න පුළුවන් විය යුතුයි කියලා? එහෙම විය යුතුයි නේද? විය යුතුයි. එතකොට ඔබ දන්නවා ජම්මපත්‍රයක පියා කියන්නේ 9 වන භාවය. මව කියන්නේ 4 වන භාවය. මම කියන්නේ ලග්නේ එක පළවෙනි භාවය. එහෙමනම් ජම්මපත්‍රයක ලග්නය සහ නමය අතර අන්‍යෝන්‍ය සම්බන්ධතාවයක් තියෙනවා. ජෙනටිකල් කනෙක්ෂන් අන්‍යෝන්‍ය සම්බන්ධතාවයක් තියෙනවා. එහෙම සම්බන්ධතාවයක් ගොඩ නැගෙන්නේ නැත්නම් ඒ කේන්දරේ වැරදි. මම නිවේදනය කරන 4 වන භාවය සහ ලග්නය අතර සම්බන්ධතාවයක් යම් සම්බන්ධතාවයක් ගොඩ නැගිය යුතුයි. එම සම්බන්ධතාවයක් ගොඩ නැගෙන්නේ නැත්නම් ඒ ජම්මපත්‍රය වැරදි. ඒ වගේම අපේ පවුලේ ඉන්න අපේ අයියලා අක්කලා මල්ලිලා පවුලේ ළඟම ඉන්න ඥාති පවුලේ සම්බන්ධතාවයක් අයගේ අතර යම් සම්බන්ධතාවයක් තියෙන්න ඕන කේන්දරේ ජම්මපත්‍ර තුල. ඒක සම්බන්ධතාවයක් ගොඩ නගා ගන්න බැරි නම් ඒ ජම්මපත්‍රය වැරදි. ඒක නිවැරදි කර ගැනීම සඳහා උපන් වෙලාව ප්‍රතිශෝධනය කර ගැනීමෙන් අපිට කරගන්න. ඒ විතරක් නෙවෙයි. ඔගොල්ලෝ බලන්න. ඔගොල්ලොන්ගේ ඔබගේ කේන්දරය සහ ඔබගේ පියාගේ කේන්දරය ඔබගේ ජම්මපත්‍රය සහ පියාගේ ජම්මපත්‍රය ගත්තන් පස්සේ ඔයි දෙක අතර සම්බන්ධතාවයක් ගොඩනැගිලා තියෙනවා. සම්බන්ධතාවයක් තියෙනවා. ඔබගේ මව සහ ඔබගේ ජම්මපත්‍රය ගත්තන් පස්සේ ඒ අතර සම්බන්ධතාවයක් තියෙනවා. ගොඩනැගිය යුතුයි. සම්බන්ධතාවයක් දැකිය යුතුයි. එහෙම නැත්නම් ඔබේ ජම්මපත්‍රය වැරදි. ඒක නිවැරදි කරගන්න ඕන. නිවැරදි කරගන්න ඕන උපන් වෙලාව ප්‍රතිශෝධනය කර ගැනීමෙන්. ඔන්නනම් දෙවනි ක්‍රම. එතකොට ඔය සඳහා තියෙන ක්‍රමවේද තියෙනවා. හොඳද? ඔය සඳහා තියෙන ක්‍රමවේද විශාල ගාණක් තියෙනවා. විශාල ගාණක් තියෙනවා. ඒව තමයි අපි පස්සේදී කතා කරන්නේ. ඊළඟ තුන්වෙනි කරුණ. අපේ ජීවිතයේ සිදුවන වැදගත් සිදුවීම්. ජීවිතයේ සිදුවන වැදගත් සිදුවීම්. අපි කියන ලයිෆ් ඉවෙන්ට්.
අපි කියමු මට විශාල මරණීය ඇක්සිඩන්ට් එකක් වෙනවා. යම් කිසි දවසක යම් කිසි ස්ථානයක යම් කිසි වෙලාවක. එතකොට ඒ දිනට සාපේක්ෂව මගේ ජන්මපත්‍රය පරීක්ෂා කරොත් ඒ දිනට ඒ වෙලාවට සාපේක්ෂව මගේ ජන්මපත්‍රය පරීක්ෂා කරොත් මගේ ජන්මපත්‍රය තුලින් මට ඒ සිද්ධ වුණ අනතුර පිළිබඳව නිවේදනයක් දිය යුතුයි නේද? ඒ ජන්මපත්‍රය පරීක්ෂා කිරීමේදී ජන්මපත්‍රය තුලින් මට මෙහෙම අනතුරක් සිදු වෙනවා කියන එක කේන්ද්‍රය තුලින් පේන්න ඕන නේද? ඒ පේන්නේ නැත්නම් ජන්මපත්‍රය වැරදි. ඔකට දෙන විශාල සිද්ධාන්තයක්. ජ්‍යොතිෂයේ තියෙන මූලික සිද්ධාන්තයක් උපයෝගී කරගන්න ඕන. මොකක්ද ඒ සිද්ධාන්තය? ඊට වැදගත් සිද්ධාන්තයක් මේක. ඕනෑම මොහොතක් ඕනෑම සිද්ධියක් පුද්ගලයෙකුගේ ඕනෑම මොහොතක් ඕනෑම සිද්ධියක් රවි චන්ද්‍ර සහ ඉතුරු අනිකුත් ග්‍රහයන්ගේ සම්බන්ධතාවයක් නොවී සම්බන්ධතාවයකින් සම්මතාවයක් නැතිව සිද්ධ විය නොහැකිය. ඔක තමයි සිද්ධාන්තය. ඔබලා අහලා ඇති කෙටියෙන්ම සඳුට හොරෙන් කිසි දෙයක් කරන්න බෑ. ඒක තමයි කියන්නේ කෙටියෙන්. සඳුට හොරෙන් කිසි දෙයක් කරන්න බෑ. ඒ වගේම තමයි සඳු විතරක් නෙමෙයි සඳු රවි සහ ඉතුරු ග්‍රහයන්ට හොරෙන් අපිට කිසි දෙයක් කරන්න. අපිට යම් කිසි අනතුරක් සිද්ධ වෙනවා නම් යම් කිසි දවසක යම් කිසි ස්ථානයකදී යම් කිසි වෙලාවකදී අන්න ඒ වෙලාවේදී සඳු රවි සහ ඉතුරු ග්‍රහයන් අපිට ඒ අනතුර සිදු කිරීම සඳහා අසුභ ආකාරයට හැසිරිය යුතුයි. අසුභ ආකාරයේ අනතුර ලබා දීම අනතුර සඳහා පසුබිම සකස් කර දිය යුතුයි. එහෙම නැත්නම් අපිට ඒ අනතුර සිද්ධ වෙන්නේ නැහැ. ඕකෙම අනිත් පැත්තට එහෙමනම් යම් පුද්ගලයෙකුට අනතුරක් සිදු වුණ දිනේ අනතුරක් සිදු වූ මොහොත මුල් කරගෙන අපි ජන්මපත්‍රය පරීක්ෂා කරොත් අන්නේ මොහොතේදී ජන්මපත්‍රයෙන් අපිට දැකගත යුතුයි දැකගත හැකි වේ යුතුයි එම පුද්ගලයාට අනතුරක් සිදුවන බව. අන්න එහෙම නැත්නම් ජන්මපත්‍රය වැරදි නිවැරදි නැත ජන්මපත්‍රය නිවැරදි කළගත යුතුයි උපන් වෙලාව ප්‍රතිශෝධනය කරගෙන. මම තව උදාහරණයක් කියන්නම්. සුබ පැත්තට පුද්ගලයෙකුගේ විවාහය පුද්ගලයෙකු විවාහ වන දිනයේදී විවාහ වන වෙලාවේදී ඔහුගේ සඳු රවි සහ අනිකුත් ග්‍රහයන් හැසිරිය යුතුයි ඔහුට විවාහය සඳහා සුබ නිවේදන සුබ පරිසරයක් සකස් කර දෙන ආකාරයට. රවි සඳු සහ අනිකුත් ග්‍රහයන් ඔහුට විවාහයක් ලබා දීම සඳහා සුදුසු පරිසරයක් නිර්මාණය කර දිය යුතුයි. එසේ කරලා දෙන්නේ නැත්නම් එදා විවාහය සිද්ධ වෙන්නේ නැත. එහෙමනම් පුද්ගලයෙක් විවාහ වූ දිනේ විවාහ මොහොත මුල් කරගෙන ජන්මපත්‍රය අපි පරීක්ෂා කරනවා නම් අන්නේ පරීක්ෂා කිරීමේදී අපිට දැකගත හැකි විය යුතුයි අන්නේ මොහොතේදී ඔහුට හෝ ඇයට විවාහය සඳහා අවශ්‍ය වන පරිසරය මේ ග්‍රහයන් විසින් සකස් කර දුන් බවට. එහෙම නැත්නම් කේන්දරය වැරදි. ජන්මපත්‍රය වැරදි. අපි නිවැරදි කරගත යුතුයි. ඔන්න එමනම් මං ඉතාම කෙටියෙන් කිව්වා මොකක්ද ජන්මපත්‍රයක් ප්‍රතිශෝධනය කර ගැනීම කියන්නේ මොකක්ද? අපි උපන් වෙලාව නිවැරදි කර ගැනීම උපන් වෙලාව වරදින්න පුළුවන් පොසිබිලිටි එකක් තියෙනවා. ඒක නිවැරදි කර ගැනීම ඉතාම වැදගත් කාර්යයක්. නිවැරදි කරගත්තොත් තමයි අපිට හරි පලාපල කියන්න පුළුවන්. ඒ සඳහා ක්‍රමවේද මූලික සිද්ධාන්ත තුනක් තියෙනවා. ඒ සිද්ධාන්ත තුන මං ඉතාම කෙටියෙන් ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දුන්නා. තොර මේවා කරන ක්‍රමවේදයන් පිළිබඳව අපි දිගින් දිගට විශාල ප්‍රමාණයක් තියෙනවා. එකින් එක කතා කරන්න ඕන. ඔය ඉතා සංකීර්ණ ක්‍රමවේදත් අපිට තියෙනවා. එහෙමනම් ඊළඟ වීඩියෝ එකකදී ඊළඟ දිනකදී මම කතා කරන්නම් මේ තියෙන මූලික ක්‍රමවේදයන් උපන්ලාව නිවැරදි කර ගැනීම සඳහා තියෙන ක්‍රමවේදයන් කීපයක් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් ඉදිරි වීඩියෝ වලදී.
එතකං අද මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. ඒකම පොඩි පණිවිඩයකුත් මම කියන්න ඕන අවසාන වශයෙන්. මොකක්ද? මම ඔයගොල්ලෝ දන්නවා මම ක්‍රිෂ්ණමූර්ති ජ්‍යොතිෂය උගන්වන ගුරුවරයෙක්. මම ප්‍රධාන පාඨමාලා දෙකක් පවත්වනවා. පළවෙනි පාඨමාලාව තමයි මූලික ජ්‍යොතිෂ පාඨමාලාව. මේක මාස 3යි. හිතන්න පුළුවන් මාස 3ෙන් මොනවද කරන්න කියලා. ඒක හරි. මේ පාඨමාලාවේදී මම ජ්‍යොතිෂයේ තියෙන මූලික ගණිතය මය කොටස සහ මූලික හඳුන්වා දීමක් මූලික සිද්ධාන්තමය හඳුනා දීමක් ග්‍රහයන් ගැන භාව ගැන රාශි ගැන නැකත් ගැන ඒ වගේ මූලික සිද්ධාන්ත මූලිකම අවශ්‍ය වන මූලික සිද්ධාන්ත ටික මම මේ මාස 3 ඇතුළත කතා කරනවා. එතකොට මේ මාස 3න් පස්සේදී ඔබට පුළුවන් ඕනෑම පලාපල කතන පන්තියකට සහභාගී වෙලා පලාපල කතන ඉගෙන ගන්න. වෛදික ජ්‍යොතිෂය උමනා නම් වෛදික ජ්‍යොතිෂය ඉගෙන ගන්න පුළුවන්. ක්‍රිෂ්ණමූර්ති උමනා නම් ක්‍රිෂ්ණමූර්ති ජ්‍යොතිෂය ඉගෙන ගන්න පුළුවන්කම තියෙනවා. මාස 3යි. මේ මාස 3 කෙටි කාලය තුල මූලික සිද්ධාන්ත සියල්ලම අවශ්‍ය වන මූලික සිද්ධාන්ත හඳුනා දීම මම හිතා නිවැරදිව ඔයගොල්ලන්ට කියලා දෙනවා. මේකට මම ආරාධනා කරන්නේ ජ්‍යොතිෂය පිළිබඳ කිසිදු දැනුමක් නැති අයට. මූලික දැනුමක් තියෙන අයට ඒකට සහභාගී වීම ප්‍රයෝජනයක් නැහැ. දෙවෙනි පාඨමාලාව ක්‍රිෂ්ණමූර්ති ජ්‍යොතිෂ උසස් පාඨමාලාව. මේක පලාපල කතන පන්තියක්. මේකේ කාලය අවුරුද්දයි. ඒ අවුරුද්ද තුල ක්‍රිෂ්ණමූර්ති ජ්‍යොතිෂයේ තියෙන මූලික සිද්ධාන්ත සියල්ලම මම කතා කරනවා කේන්දර 50ක් 60ක් සමග. මේ පාඨමාලා අවසානයේ ඔබට අනිවාර්යයෙන්ම ඉතාමත් දක්ෂ පලාපල කතනයක් කිරීමේ හැකියාව, ජ්‍යොතිර්වේදියෙක් වීමේ හැකියාව තියෙනවා. එතකොට මේ පන්තිවලට සහභාගී වෙන්න බැරි නම් මූලික ජ්‍යොතිෂ පන්තියට නෙවෙයි ඒකට නම් සහභාගී වෙන්න ඕන. ක්‍රිෂ්ණමූර්ති ජ්‍යොතිෂ පන්තියට සහභාගී වීමට අපහසු නම් ඔබට පුළුවන් වීඩියෝ මගින් ඉගෙන ගන්න. දැනට මේ පාඨමාලාව වීඩියෝ 60කින් සමන්විතව වීඩියෝ පාඨමාලාවක් විදිහට මම සකස් කරගෙන තියෙනවා. ඔබට අවශ්‍ය නම් මේ වීඩියෝ එකින් එක ඔක්කොම එකට ගන්න ඕනේ නැහැ. එක එක අරගෙන ඔබට අධ්‍යයනය කරගන්න පුළුවන් වීඩියෝ 60ක්. ඔබට අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් සහභාගී වෙන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ ගන්න උවමනා කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp නම්බරේ මුලින්ම තියෙනවා. ඒකට මැසේජ් එකක් එවන්න. කතා කරන්න එපා, මම කතා කරන්නම්. එහෙමනම් අද නවතිනවා. ඔබ සැමට ස්තුතියි.